Welcome back to my YouTube channel. අදම මම අරගෙන එන වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩාක් ස්පෙෂල් වීඩියෝ එකක්. ඔයා UK වලට එන්න බලාගෙන ඉඳපු කෙනෙක් නම්, especially ඔයගොල්ලෝ කැවිස හැකින් UK වලට එන්න බලාගෙන ඉඳපු කෙනෙක් නම්, මේ ප්‍රශ්නේ පහුගිය කාලේ පුරාම ඔයගොල්ලෝ මගෙන් ඇහුවා. ඒ තමයි පහුගිය දෙසැම්බර් 4 වෙනිදා Home Office Secretary announce කරපු විදිහට ඒ අදාළ සංක්‍රමණික නීති බලාත්මක වෙන්නේ කවදද කියන ප්‍රශ්නේ ඔයගොල්ලෝ මගෙන් ඇහුවා. ඉතින් ඔන්න අද ඒකට හරි තීරණයක් ඔගලොන්ට ඒ ගැන හරියට ඒගොල්ලෝ ඩික්ලියර් කරලා තියෙනවා නවුස් කරලා තියෙනවා ඒකන තමයි මේ වීඩියෝ එකෙන් මම ඔගලොන්ට අරගෙන එන්නේ. ඉතින් ඇත්තටම මම මේ වීඩියෝ එක කරද්දී පැය 3කටක් වගේ වෙලාවක් තමයි ගිහින් තිබුණේ හෝම් ඔෆිස් වෙබ්සයිට් එක මේ ගැන නිල වශයෙන් ප්‍රකාශයට පත් කරලා. ඒ කියන්නේ බොහොම කෙටි වෙලාවකින් තමයි මම මේ වීඩියෝ එක ඔගලොන්ට අරගෙන එන්නේ. මම හිතනවා මේක තමයි මේ රෙගුලේෂන්ස් වෙනස් වෙන දවස් ගැන ඔගලොන්ට කියන ෆස්ට් වීඩියෝ එක කියලා. ඒ නිසා මුලින්දන් අග වෙනකන් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. මගේ channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. පහුගිය දවස්වල ඔගොල්ලෝ වැඩියෙන්ම උනන්දු වුණේ කැව වීසා එක සම්බන්ධයෙන්. ඉතින් ඔගොල්ලෝ දන්නවා දෙසැම්බර් 4 වෙනිදා ප්‍රකාශයට පත් කරපු විදිහට හෝම් ඔෆිස් සෙක්‍රටරි කීපු විදිහට ඔගොල්ලොන්ට තමන්ගේ ඩිපෙන්ඩන්ට්ස් ලව අරගෙන එන්න බැරි වෙනවා කියන එක තමයි නිල වශයෙන් දැනුම් දීලා තිබ්බේ ඉදිරියේ යම් දවසක. ඉතින් ඒ දවස මේ විදි ප්‍රකාශ වෙලා තියෙනවා හෝම් ඔෆිස් වෙබ්සයිට් එක කියන විදිහට මාර්තු මාසයේ 11 වෙනිදා ඉඳලා මේ නීතිය බලාත්මක වෙනවා. ඒ කියන්නේ ඔගොල්ලොන්ට ඔයා කියා වීසා හැකින් UK වලට එන්න බලාගෙන ඉඳපු කෙනෙක් නම් මාර්තු මාසයේ 11 වෙනිදායින් පස්සේ ඔගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ඩිපෙන්ඩන්ස් ලව අරගෙන UK වලට එන්න බැරි වෙනවා. ඉතින් ඔයගොල්ලෝ පහුගිය දවස් කීපේ ඔයාලගේ COS එක ඉෂුව කරගන්න මහන්සි වෙච්ච කෙනෙක් නම්, එහෙම නැත්නම් ඔයා IELTS exam එක කරපු කෙනෙක් නම්, ඔයාගේ මේ කියා වීසා එකට අදාළ අනිකුත් qualifications හදාගන්න try කරපු කෙනෙක් නම්, දැන් ඔයාට target එකක් ඇති කරගන්න පුළුවන්. මොකද මාර්තු මාසයේ 11 වෙනිදා කියන්නේ හරියටම මාස එකමාරකුත් නැහැ ඔයාට මේ target achieve කරන්න තියෙන කාල සීමාව. ඒ හින්දා ඔයාගේ තියෙන අඩුපාඩු ටික හදාගෙන ඔයාගේ qualifications ටික fulfill කරගෙන ඉක්මනින් try කරන්න ඔයාගේ visa එකේ වැඩ කටයුතු අවසන් කරගන්න. මොකද මේක බලාත්මක වෙන්නේ ඔයා ඔයාගේ පවුලේ පිරිස එහෙමත් නැත්නම් ඔයාගේ family members ලව අරගෙන UK වලට එන්න බලාගෙන ඉඳපු කෙනෙක් නම් කියා visa එකකින්. එහෙම නැතුව ඔයා තනියෙන් යන කෙනෙක් නම් ඔයාට මේ නීතිය අදාළ වෙන්නේ නැහැ. මොකද මේ නීතිය බලාත්මක වෙන්නේ මේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ සහ මේ අදාළ වෙන්නේ ෆැමිලි වීසා එකක් එහෙමත් නැත්නම් ඩිපෙන්ඩන්ට් වීසා එකක් හරහා කියා වීසා එකකින් UK වලට එන පිරිසට. ඉතින් ඒ නිසා ඒක ගැන මතක තියාගන්න. ආයමත් කියනවා මාර්තු 11 වෙනිදා තමයි දවස. කියා වීසා එක ගැන කතා කරද්දී ඔගොල්ලන්ට මතක් කරන්න ඕනේ අනිත් කාරණාව තමයි කුමන හෝ ආයතනයක් මයිග්‍රන්ට්ස්ලට කියා වීසා ස්පොන්සර්ෂිප් එකක් දෙනවා නම් ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම මෙහි තියෙන කියා ක්වොලිටි කමිෂන් එක යටතේ ලියාපදිංචි වෙන්න ඕනේ. ඉතින් මේ විදිහට ලියාපදිංචි වෙන්න ඕන අවසාන දවස නැත්නම් ඒ ලියාපදිංචි වීමේ දිනය මාර්තු මාසයේ 11 වෙනිදා විදිහට දක්වලා තියෙනවා. ඉතින් ඔයාට මොකක් හරි ආයතනයක් ස්පොන්සර් කරනවා නම් ඔයගොල්ලන්ට චෙක් කරලා බලන්න පුළුවන් ඒගොල්ලෝ කියා ක්වොලිටි කමිෂන් එක යටතේ ලියාපදිංචි වෙච්ච ආයතනයක්ද කියලා. මොකද එහෙම නැති තැනකට කවදාවත් ඔයාට ඒ විදිහට ස්පොන්සර් කරන්න බෑ. ඉතින් ඒ නිසා ඒ පොයින්ට් එකත් ඔයගොල්ලන්ට ඉතාමත් වැදගත් වෙයි කියලා මම මේ වෙලාවේ හිතනවා. හරි, දැන් අපි කතා කරේ කියා වීසා එක ගැන. කියා වීසා එක වගේම තමයි ඔයගොල්ලෝ වැඩියෙන් උනන්දු වෙනවා ස්කිල් වීසා එකකින් UK වලට එන්න. ඉතින් එහෙම එන්න කල්පනා කරපු කෙනෙක් නම් ඔයාගේ සැලරි එකේ රේන්ජ් එක ඒගොල්ලෝ කිව්ව විදිහට ගිය අවුරුද්දේ දෙසැම්බර් මාසයේ 4 වෙනිදා කිව්ව විදිහට 28700 වෙනකන් වැඩි වෙන්න ඕනි කියන මේ කාරණාව නැත්තම් මේ නීතිය බලාත්මක වෙන්නේ අප්‍රේල් මාසයේ 4 වෙනිදා ඉඳලා. ඉතින් ඔයගොල්ලෝ try කරනවා නම් skill visa එකකින් UK වලට එන්න මම විශ්වාස කරනවා. මේකත් ඔයගොල්ලන්ට ඉතාමත් වැදගත් වෙන කාරණාවක් වෙයි. මොකද ඔයගොල්ලෝ අප්‍රේල් මාසයේ 4 වෙනිදායින් පස්සේ මෙහි skill visa එකට apply කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝගේ salary එක තියෙන්න ඕනේ pound 38700 කියන සීමාවේ. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට UK වලට skill visa එකට apply කරන්න බෑ. ඉතින් අපි දන්නවා ගොඩාක් රැකියාවන් තියෙනවා UK වලට එන්න පුළුවන් ඒ විදිහට ස්කිල් වීසා ලබා දෙන. ඉතින් ඕගොල්ලෝ එහෙම ප්ලෑන් එකක් ඉන්න කෙනෙක් නම් ඕගොල්ලෝ ඒ වගේ වීසා එකකට මේ දවස්වල try කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ දවස් ඕගොල්ලන්ට වැදගත් වෙයි අප්‍රේල් 4 වෙනිදා. ඉතින් ඕගොල්ලෝ අර කියන සැලරි රේන්ජ් එකට වඩා අඩුව ඉන්න කෙනෙක් නම් 4 වෙනිදාට කලින් apply කරොත් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝගේ වීසා එක successful කරගන්න. හැබැයි 4 වෙනිදායින් පස්සේ ඕගොල්ලෝ apply කරනවා නම් අප්‍රේල් 4 වෙනිදායින් පස්සේ apply කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ වැටුප pound 38700ක් වෙලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම්
ඔයාට මෙහි තිර නීති අනුව ඒ දේශයකට අවස්ථාව හිමි වෙන්නේ නැහැ. පහුගිය කාලෙම බොහොම විවාදාත්මක තත්ත්වයක් තිබුණා මේ හඳුන්වලා දීපු නව සංශෝධන සම්බන්ධයෙන්. ඉතින් විශේෂයෙන්ම බ්‍රිටිෂ් සිටිසන්ෂිප් එකක් තියෙන කෙනෙක්, උදාහරණයක් විදිහට ගත්තොත් බ්‍රිතාන්‍ය ජාතිකයෙක්, එහෙමත් නැත්නම් මෙහි සිටිසන්ෂිප් එකක් තියෙන කෙනෙක්ට ස්පවුස් වීසා එක සම්බන්ධයෙන් ඒ අවම වැටුප වැඩි කිරීම සම්බන්ධයෙන් හරිම තීරණාත්මක තත්ත්වයක් තිබුණා. ඉතින් ඒකට ගොඩාක් චෝදනා එල්ල වුණා සහ ඒක ගැන නිතර නිතර කතා බහක් වුණා මේ රට ඇතුලේ. එවැනි වීසා එකට යනවා නම් අපොම වැටුප පවුම් 29,000ක් වෙන්න ඕනේ. ඉතින් ඒ නීතිය බලාත්මක වෙනවා අප්‍රේල් මාසේ 11 වෙනිදා ඉඳලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි දින ටික තියෙන්නේ. අනිත් කාරණාව තමයි දැන් මෙහි නව හිග රැකියා ලයිස්තුව එළිදැක්වීමත් මාර්තු මාසයේදී සිද්ධ වෙන්න නියමිතව තියෙනවා. ඉතින් ඔගොල්ලොන්ට ඒ ඔස්සේ බලා ගන්න පුළුවන් මොනවද මෙහෙට එන්න ඔගොල්ලොන්ට තියෙන රැකියා අවස්ථා කියලා. ඉතින් අප්ඩේටඩ් ලිස්ට් එක ඒගොල්ලෝ පබ්ලිෂ් කරන්න බලාපොරොත්තු වෙනවා මාර්තු 14 වෙනිදා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ අලුත් දවස් ටික ඒගොල්ලෝ නිවේදනය කරේ අද දවසේදී. ඉතින් දැන් ඔගොල්ලොන්ට ටාගට් එකක් තියාගෙන වැඩ කරන්න පුළුවන්. ඔගොල්ලොන්ට ඔගොල්ලෝ එන කාල සීමාව ගැන හරියට අවධානයක් තිබුණා නම්, ඔගොල්ලෝ යුගයේ වලට එන්න බලාපොරොත්තු වෙන කාල සීමාව ගැන හරි අවධානයක් තිබුණා නම්, මේ දවස් ටික ඔගොල්ලෝගේ ඉදිරි වැඩ කටයුතු ටික ප්ලෑන් කරගන්න ගොඩාක් වැදගත් වෙයි කියලා මං හිතනවා. ඉතින් ඔගොල්ලෝ දැනටමත් දන්නවා ඉංගලන්තයට නැත්නම් මහා බ්‍රිතාන්‍යයට එනවා නම් ඔගොල්ලොන්ට ස්ටුඩන්ට් වීසා එකකින් එනවා නම් ඔගොල්ලොන්ට ඩිපෙන්ඩන්ට්ස්ලා වාරගෙන ඉන්න බෑ. මාස්ටර්ස් ප්‍රෝග්‍රෑම් එකකට හරි අන්ඩර් ග්‍රැජුවේට් ප්‍රෝග්‍රෑම් එකකට හරි ඒකට දැන් අවස්ථාව තියෙන ඔගොල්ලෝ PhD එකකට වගේ එනවා නම් විතරයි. ඉතින් තනියෙන් ඉන කෙනෙක්ට මේක අදාළ වෙන්නේ නැහැ. ඔගොල්ලෝ තාමත් විවාහක නැති කෙනෙක් නම් ඔගොල්ලෝ තනියම නම් UK වලට එන්න ප්ලෑන් කරලා තියෙන්නේ. ඔයාට මේ නීති වලින් කිසිම හානියක් නැහැ. ඔගොල්ලන්ට කලින් විදිහටම UK වලට එන්න අවස්ථාව තියෙනවා. ඔයා හිතන්න පුළුවන් ඇත්තටම ඇයි මේ විදිහට මහා බ්‍රිතාන්‍ය රජය මේ සංක්‍රමණික පිරිස අඩු කරන්න ට්‍රයි කරන්නේ නැත්නම් උත්සාහ කරන්නේ කියලා. පහුගිය අවුරුදු කීපය ගත්තාම විශාල පිරිසක් ඩිපෙන්ඩන්ට් වීසා වලින් UK වලට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ඔස්සේ නිර්මාණය වෙච්ච ප්‍රශ්න ගණනාවක් මහා බ්‍රිතාන්‍ය රජය ඐඩෙන්ටිෆයි කරගෙන තියෙනවා. ඉතින් ඒවට විසඳුමක් විදිහට තමයි ඒගොල්ලෝ මේ විදිහට UK වලට ඩිපෙන්ඩන්ට් වීසා ඇතුළු වීසා කීපයකින් එන පිරිස අඩු කරන්න උත්සාහ කරමින් ඉන්නේ. හෝම් ඔෆිස් සෙක්‍රටරි කියන විදිහට ඒගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ මහා බ්‍රිතාන්‍ය ජනතාවට අවශ්‍ය වෙන්නේ වචන නෙවෙයි, ඒවා ක්‍රියාවට නැන්වීම. ඒ නිසා අනිවාර්යෙන්ම මේ නීති බලාත්මක වෙනවා කියලා තමයි ඔහු සඳහන් කරන්නේ. ඉතින් අපිට හිතන්න පුළුවන් මේ නීති අනිවාර්යෙන්ම ක්‍රියාත්මක වේවි කියලා. ඕගොල්ලොන්ට පුංචි බලාපොරොත්තුවක් ඇති කරගන්න පුළුවන්. ඕගොල්ලොන්ගේ වැඩ කටයුතු ටික ප්ලෑන් කරගද්දි ඉස්සරහට ඕගොල්ලෝ එන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාලට මේ දවස් ටික හරිම වැදගත් වෙයි කියලා මං හිතනවා. ඉතින් ඕගොල්ලොන්ට මේ වගේ ගොඩක් වැදගත් වීඩියෝස් මං ඉදිරියේදීත් අරගෙන එනවා. ඒ හින්දා මගේ channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. ඔගොල්ලොන්ට මොනා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ වීඩියෝ එක යටින් comment එකක් දාන්න, මම ඔගොල්ලන්ට reply කරන්න. එහෙනම් අදට ගිහින් එන්න, පරිස්සමින් ඉන්න, තවත් බොහෝ දේ දැනගන්න ඔයත් අදම කුෂානි පාරිස් YouTube channel එක subscribe කරන්න.